අද අපි සාදා ගන්න යන්නේ රාබු පරාතා. මේකට අපිට අවශ්‍ය වෙනවා රාබු. මේ රාබු මං උයාගෙන තියෙන්නේ මේක උයාගත්ත විදිහ මගේ channel එකේ තියෙනවා. නැත්තම් ඕගලන්ට කැමති විදිහට රාබු තෙම්පරාදු කරගන්න පුළුවන්. තෙම්පරාදු කරලා ඒක පරාට එක ඇතුළට දාන්න පුළුවන්. එහෙම කරන්නයි යන්නේ අපි අද. අපි මේ පරාට එක හදන්න ආට පිටි අරගෙන තියෙනවා. ආට පිටි කෝප්ප 3ක් අරගෙන තියෙනවා. අපි මේකට ලුණු තේ හැන්දකුයි කැලි මිරිස් කුඩු තේ හැන්දකුයි ගම්මිරිස් තේ හැඳි භාගයකුයි දානවා. දාලා මේක හොඳට අපි අනාගමු. ඊට පස්සේ මෙතන තියෙනවා කොත්තමල්ලි කොළ. අපි කොත්තමල්ලි කොළ ස්වල්පයක් දාගන්නවා. දාගෙන අපි ඒකත් හොඳට අනා ගන්නවා. මෙතන තියෙන වතුර කෝප්ප දෙකක්. අපි පොඩ වතුර කෝප්ප දෙක දාගෙන බලමු කොච්චර වතුර ඕන වෙනවද කියලා. මේ කනාගෙන ඉවර වෙද්දි මම මේ කනාගෙන එන්න. මේ බලන්න අපේ පරාතා පිටි එක දැන් ලෑස්ති. ඒක අනලා තියෙන්නේ. මට ගියේ වතුර කෝප්ප 1/4යි මේ කනා ගන්න. ඕගලන්ගේ පිටි අනුව වතුර දාලා අනලා බලන්න. එක වෙලාවට එක පිටි වර්ග අනුව ආට පිටි වලට වෙනස් වෙනවා, පාන් පිටි වලට වෙනස් වෙනවා. ඒකින්ද ඕගලන් බලන්න මේ විදිහට බෝලයක් හැදෙන විදිහට අනා ගන්න වතුර දාලා. දැන් මේක අපි විනාඩි 20ක් මෙහෙම තියන්න ඕන. දැන් අපේ පිටි එක ලෑස්ති. මේ තියෙන්නේ අපේ ආට පිටි එක. ඊට පස්සේ මම මේ රාබු මිරික ගත්තා වතුර අයින් කරන්න. මොකද වතුර තිබුණොත් හරියන්නේ නැහැ මේ කෑම එක. ඉතින් මම මේ රාබු මිරිකගෙන මේ වගේ බෝල වලට හදාගත්තා. මේ බාන මිරික ගත්ත වතුර. එතකොට අපි ආට පිටි ටිකක් ලීයට දාලා ආට පිටි බෝලයක් අරගෙන මෙතන තියාගමු. තියලා මේක මැද මෙහෙම ලොකුවට හිටින්න වටේ විතරක් මෙහෙම පොඩි කරගමු. මැද තියන්න ඕන. මේ බලන්න මැද ලොකුවට තියනවා. වටේ පොඩියට තියනවා. දැන් මේක ඇතුළට මෙහෙම රාබු බෝලයක් අරගෙන මේ බෝලේ මැදෙන් තියනවා. තියලා මේ වටේට පිටි ටික උස්සනවා. උස්සලා රාබු එක ඇතුළට දාලා පිටි එක වහ ගන්නවා. වහගෙන අනිත් පැත්ත හරවලා මේක තුනී කර ගන්නවා. රොටියක් වගේ. පරාත එක. දැන් මේ පරාත එක ලෑස්ති. අපි දැන් මේක උයාගමු. අපි තාච්චියක් රත් කරගන්නවා. ඒකට මම මේකේ දැන් ටිකට ඉස්සෙල්ලා ග්‍රිල් චීස් සෑන්ඩ්විච් එකක් හදුවා. ඒකයි ඒ පාන් පිටි චීස් ඉතුරු වෙලා තියෙන්නේ. පානුයි චීස්ුයි. මේ තාච්චිය රත් කරගෙන මේක උඩට අපේ හදාගත්ත රාබු පරාට එක තියාගන්නවා. පිටි 3ක් තියන්න පුළුවන්. තියාගෙන මේක වහලා රත් කරගන්නවා. අපි දැන් මේක අනිත් පැත්ත හරව ගන්න ඕන. මම කරන්නේ ඔලිව් තෙල් තේ හැන්දකට අරගෙන මේ වගේ පරාටේ උඩට දාගන්නවා.
දාගෙන ඒක අපි අනිත් පැත්ත හරවමු දැන්. මේ වගේ තුනම අනිත් පැත්ත හරවගෙන අපි උයාගමු. අපි මේක මදකින්දරේ උයන්නේ. අපි දැන් මේ පැත්තටත් තෙල් ටිකක් දාගමු. අනිත් පැත්තට වගේ දාගෙන එහා පැත්ත හරවගමු. මේ පැත්ත හොඳට බැදිලා. දැන් මේ අනිත් පැත්තත් අපි ඒ වගේ හොඳට උයාගමු. අපි අපේ පරාත එක දැන් බලමු. දැන් මේ බලන්න මේ පිපිලා. ඒ කියන්නේ අනිත් පැත්ත හරි මේ. බලන්න මේක හරි. දැන් අපි මේක මෙහෙම පිඟානකට තියාගමු. මේ පරාට එක ලෑස්ති. මේ වගේ තෙත රෙදි කෑල්ලක් අරගන්න වතුර මෙරිකගෙන ඊට පස්සේ ඒක වහගන්න. ඒක වහලා තියන්න නැත්තම් වේලෙනවා පරාට එක. එහෙනම් වහලා තියාගන්න. මේ තියෙන අපේ පරාට එක. අපේ රාප පරාට එක දැන් ලෑස්ති. ඕගොල්ලන් අපේ වීඩියෝ වලට කැමති නම් අපේ channel එකට subscribe කරන්න. බොහොම ස්තුතියි.